ජනට ජනට අපි කරන්නේ එංගලන්තයේ නැත්නම් එක්සත් රාජධානියට විතරයි. අවුරුදු 5ක් ගියාම ඒගොල්ලන්ට PR එකට සුසුකම් ලැබෙනවා. මේ ඇත්තන කියන්නේ වකීලන් එකේ 100%. පවුලටම එංගලන්තයට යන අවස්ථාව. පවුලටම එංගලන්තේ යන අවස්ථාවක්. ගොඩක් රට යවනවා කියලා, ඩුබායි යවනවා කියලා විසිට වීසා ගහලා ගිහිල්ලා මිනිස්සු රස්තියාදු වෙනවා. මිනිස්සු නොකා නොබී පාරවල් ගාන නිකන් බල්ලෝ බලල්ලු ගානට වැටලා ඉන්නවා. ಶಿದ ಬಾತಕ ಬಿದ ಸತ್ಯ ಸೋಯಾ ವೆಲ್ಕಮ್ ಟು ಟಾಕ್ ವಿತ್ ಹೇಶಿತ ಟಾಕ್ ವಿತ್ ಹೇಶಿತ ಸಬ್ಸ್ಕ್ರೈಬ್ ಕಲ್ಲ ನೆತ್ತಂ ಅನಿವಾರ್ಯೆನ್ ದೆಮ್ಮ ಸಬ್ಸ್ಕ್ರೈಬ್ ಕಾನ್ನ ಎದರಿ ಗಾ ಪೆತ್ತೆ ದಿಯನ ಬೆಲ್ ಐಕಾನ್ ನೆ ಕೊಬಲ ಟಚ್ ಕೆ ಇನ್ನ ವಿಡಿಯೋ ಕಾ ದಾಪು ಗಂ ಬಾನ್ನ ಹೊದೈ ಅದ ವಿಶೇಷ ತನಕಟ ಆವಾ ಮೊಕದ ಮಿನಿಸ್ಸು ಗೊಡಕಟ ಮೇ ವೆನ ಕೊಟ ಮಹತ್ಮ ಪ್ರಶ್ನೆಯಕ್ ತಿಯನವಾ ಮೇ ಲಂಕಾವೇ ಜೀವತ್ ವೆನ ಏಕ ಅಮಾರುಯಿ වඩු වැඩ කරන මනුස්සයට හරියට සැලරි එක හම්බ වෙන්නේ නැහැ. උනාට ඉලෙක්ට්‍රිසිටි බිල් එකද මේ ලිවින් එක්ස්පෙන්සස් මේ හැම දෙයක්ම මාර විදියට වැඩි වෙනවා. හැමෝම කියනවා රට යන්න ඕනේ කියලා. එහෙම තත්යකට අපේ රට පත් වෙලා තියෙනවා. ඉතින් මේ ඒත් එක්කම තමයි මට මතකුණ ඔබතුමත් එක්ක කතා කරන්න ඕනේ. මොකද ගොඩක් අය මේ වෙනකොට මිනිස්සුන්ව රට යවනවා කියලා සල්ලි ගන්නවා, සල්ලි ගසා කනවා. ඒ වගේ වාතාවරණයක් මේ රට තුල තියෙන්නේ. ඔබතුමා මම දන්නවා කාලයක් තිස්සේ විශ්වාසවන්ත විදියට අපේ ශ්‍රී ලාංකිකයන්ව විදේශ රටවල් වලට යවලා මිනිස්සුන්ගේ ජීවිත නගා සිටවන්න ගොඩක් උදව් කරපු මිනිස්සෙක් විදියට මම දන්නවා. තාමත් ඔබතුමා මේ කාර්යයේ නිරත වෙනවද කොහොමද කියලා අපි කතන්දරය අපි පටන් ගමු. දැනට අපි මේ අපේ ආයතනයේ ලන්ඩන් බිස්නස් ස්කූල් කියන ආයතනයේ අවුරුදු 26ක් තිස්සේ අපි දිගට මේ වැඩේ කරගෙන යනවා. අපි කරන කෝසස් කියන්නේ පාඨමාලා ඇර ඊට අමතරව අපි පාඨමාලා හදාරන පිටරට පාඨමාලා හදාරන අවශ්‍යයට ඒ පහසුකම් සැලසලා දෙනවා. අපි ආයතනෙට ඇෆිලියේට් වෙච්ච යුනිවර්සිටිස් කීපයක් තියෙනවා. ඊට අමතරින් මේ ළඟදි මේ ඇත්ත වශයෙන් මේ රටේ තියෙන ප්‍රශ්නෙත් එක්ක මේ කෙයා ගිව කියලා ප්‍රෝග්‍රෑම් එකක් තියෙනවා. මම හිතන්නේ දැන් කෙයා ගිව ගොඩක් ජනප්‍රියයි ඒක. මොකක්ද ඇත්තටම මේ කෙයා ගිව කියලා කියන්නේ? ඇත්තටම කෙයා ගිව කියලා කියන්නේ සාමාන්‍යයෙන් තමන්ගේ වැඩ තමන් විසින් කරගන්න බැරි කෙනෙක්ව බලාගන්න එක. එයා මහලු කෙනෙක් වෙන්න පුළුවන්, තරුණ කෙනෙක් වෙන්න පුළුවන්, එහෙම නැත්නම් උපතින්ම ආබාධිත කෙනෙක් වෙන්න පුළුවන්. ඒ කෙනෙක්ට අපි උදව් කරන එක තමයි කෙයා ගිව කියලා කියන්නේ. ඉතින් ඒකට අවශ්‍ය කරන සුසුකම් කීපයක් තියෙනවා. ඒ රජයෙන් ඉල්ලන සුසුකම් කීපයක් තියෙනවා. ඒ වගේම ඒ රැකියාව ලබා දෙන ආයතනයෙන් ඉල්ලන සුසුකම් කීපයක් තියෙනවා. මොන වගේ සුසුකම්ද? ඒක පළවෙනිම රජයෙන් ඒගොල්ලෝ බලාපොරොත්තු වෙනවා. ඒකට කියන කම්පල්සරි රික්වයර්මන්ට්ස් කියලා. ඒ කම්පල්සරි ඒවා හැටියට ඒගොල්ලෝ ඉංග්‍රීසි සුදුසුකම බලාපොරොත්තු වෙනවා. ඒක B1 ලෙවල් කියලා තමයි කියන්නේ. ඕකේ. ඒකට ලංකාවේ නම් ඇත්තටම ජනප්‍රිය කෝස් එකක් හැටියට දෙන IELTS. නමුත් තව කෝසස් තුනක් තියෙනවා. අපිට ඒ තුන උනත් කරලා යන්න පුළුවන්. ඒක ඉංග්‍රීසි ඒක තමයි කම්පල්සරි එකක්. අනිත් එක ලංකාවේ පොලිසියෙන් රිපෝට් එකක් ගන්න ඕන. චලිත සහතිකයක් ගන්න ඕන. ඒක දෙක. ඊළඟට ටියුබර්කලොසිස් ටෙස්ට් එක පාවිච්චි වෙන්න ඕන. අර ගන්න ඕන. එතකොට ඒක ෆ්‍රී වෙන්න ඕන. ටියුබර්කලොසිස් ෆ්‍රී වෙන්න ඕන. ඒකට සහතිකයක් දෙනවා. IOM කියලා ආයතනයක් තියෙනවා. ඉන්ටර්නැෂනල් ඔර්ගනයිසේෂන් ෆෝ මෙඩිසින් කියලා. එතනින් ඒක ගන්න ඕන. ඒක තමයි අවශ්‍ය කරන රික්වයර්මන්ට් ප්‍රධානම තුන. එතකොට දැන් ඔබතුමාගේ ආයතනයෙන් ලන්ඩන් බිස්නස් ස්කූල්. එතකොට මේ ආයතනය තුලින් කෙනෙක්ට රට යන්න ඕන වුණොත් ඒ කෙනාව මෙතනට ඔබතුමාව හම්බ වෙන්න, ඔබතුමාගේ ස්ටාෆ් එක හම්බ වෙන්න ආවට පස්සේ කෝස් කරන්න වෙන වෙන තැන්වලට යන්න ඕනේද නැත්නම් ඒ හැම කෝස් එකක්ම ඕනේ කියන හැම කෝස් එකක්ම මේක ඇතුලෙන් කරගන්න පුළුවන්ද? ඒකට පොඩි හැඳින්වීමක් කරොත් මම හිතනවා වටිනවා කියලා. ඔව්. දැනට මේකට හුඟක් ඒ කෙයා හෝම්ස් වලින්, ඒ කියන්නේ රැකියාව දෙන ආයතන වලින් NBQ level 3 කියලා ගිව NBQ level 3 කියන පාඨමාලාව දෙක හදාරලා තියෙනවද කියන එක බලනවා. ඔව්. ඉතින් ළඟ එහෙම නැති කෙනෙක් හිටියොත් එහෙම නැති කෙනෙක් ඉන්නකොට අපි ළඟ තියෙනවා ඒ කියලා ගිව කෝස් level 3 කියන කෝස් එක. ආ ඒකත් මෙතනින් කරන්න පුළුවන්. ඒකට equivalent කෝස් එකක් තියෙනවා. ඒකට සමාන කෝස් එකක් අපි ඒක diploma එකක් කියලා හඳුන්වන්නේ අපේ ආයතනයෙන් දෙන්නේ. ඒක ප්‍රමාණවත් ඒ කියලා ගිව කෝස් එකට apply කරන්න. Apply කරන්න. හරි. එතකොට මොන වගේ රටවල්ද ඇත්තටම දැන් මේ ගොඩක් අය මැද පෙරදිග රටවල් නේ? ඔබතුමත් මැද පෙරදිග රටවල් වලටද මිනිස්සුන්ව? නෑ නෑ. දැනට අපි කරන්නේ එංගලන්තේ, එහෙම නැත්නම්
එක්සත් රාජධානියට විතරයි. කියන්නේ එංගලන්තර මිනිස්සෙක් යවන්න පුළුවන්? අනිවාර්යයෙන්ම යන්න පුළුවන්. මේ ඇත්තටම ගේ වගකීමෙන් කියන්නේ? අනේ වගකීම 100 100 100 100ක් වගකීමෙන් කියන්නේ. හරි ඉතින් ඔන්න එහෙනම් chance එකක් තියෙනවා එංගලන්තේ අපිටත් මීට කලින් සිලෝන් බ්‍රිටිෂ් කියලා પાස්පෝට් එකක් තිබ්බා අපිට නිදහස ලැබුණා කියන දවසට කලින් ඉතින් අද වෙද්දී අපේ પાස්පෝට් එකක් නැහැ ඉතින් යම් කිසි දුකකුත් තියෙනවා ඒ සම්බන්ධ ඉතින් කොහොමාරි ඔන්න බ්‍රිටිෂ් પાස්පෝට් එකට උරුම ගන්න කියන්න පුළුවන් වෙයි කියලා හිතනවා මම මේක තව ටිකක් මම ඒක පැහැදිලි කරලා දෙන්න ඔව් මේ මේ වීසා එකේ තියෙන වටිනාකම මේක වර්ක් වීසා මෙන්න වැඩ කරන්න යන visa visa category එකක්. හරි. එතකොට මේකෙදි applicant ඒ කියන්නේ අයදුම් කරන කෙනා සහ එයාගේ spouse ඒ කියන්නේ එයාගේ සැමියා හෝ බිරිඳ අරගෙන යන්න පුළුවන්. ඊළඟට අවුරුදු 18ට අඩු සියලුම ළමයි අරගෙන යන්න පුළුවන්. නෑ. ඔව්. ඊළඟට ඒ ළමයින්ට අධ්‍යාපනයේ එහෙදි නොමිලේ ලැබෙනවා. ඉතින් යන main applicant ට ඊළඟට husband හෝ wife ට full time ඒ කියන්නේ වැඩ කරන්න අවස්ථාවක් ලැබෙනවා. ඒකට PR එකක් ලැබෙනවා. ඊට පස්සේ අවුරුදු 5ක් ගියාම ඒගොල්ලන්ට PR එකට සුසුකම් ලැබෙනවා. මේ ඇත්තන කියන්නේ වකීමෙන් එක 100%ක්. 100%ක්. මම කියන එකක් නෙවෙයි ඒවයි. ඒකේ ගයිඩ්ලයින්. මම දන්න මඩත් කියවද කියනවා. ගයිඩ්ලයින්ස් තියෙනවා මේ VQB මේක ගයිඩ්ලයින්ස් එක තියෙනවා. ඕකේ. ඒ කියන්නේ පවුලටම එංගලන්තේ යන අවස්ථාව. පවුලටම එංගලන්තේ යන අවස්ථාවක්. එකම දේ ළමයි යනවනම් ඒ ළමයි අවුරුදු 18ට අඩු වෙන්න ඕන 18 වැඩි කෙනෙක් ඉන්නවනම් ඉතින් වෙන විදිහක් බලන්න ඕන. ළමයි 18ට අඩු වෙනනම් ඔන්න පවුලත් එක්ක එංගලන්තයට යන අවස්ථාවක් තියෙනවා. ඉතින් අදට අපිට මේවාගේ මාතෘකාවක් කතා කරන්න වීම සම්බන්ධව පසකින් දුකයි නමුත් පසකින් සතුටුයි මොකද අපේ මනුස්සයෙකුගේ ජීවිතේ මොන හරි විදියකට හැදෙනවනම් ඒක තමයි මං හිතන්නේ අපිට වටිනම දේ. අන්න ඒකයි ලන්ඩන් බිස්නස් ස්කූල් එකේ අධිපතිතුමාව හම්බ වෙන්න මම ආවේ. ඉතින් මීට අමතරව මේ කොහොමද මේක මේ මේ මේකත් එක්ක සම්බන්ධ වෙන්නේ මේකට කෙනෙක්ට ජොයින් වෙන්න ඕන වුණොත් මම ඔබතුමාගේ දුරකථනම් කියන්නේ වීඩියෝ එක සටහන් කරන්න මගේ දුරකථනම් ගේ දිනා WhatsApp නම්බර එක වෙනම දිනා ඊමේල් ID එක වෙනම දිනා වෙබ්සයිට් එක වෙනම දිනා ඒලෙන් තොරතුරු ලබා ගන්න පුළුවන් කෝල් එකක් දෙන්න පුළුවන් නැත්නම් WhatsApp කරන්න පුළුවන් ඊමේල් එකක් එවන්න පුළුවන් අන්තිම වශයෙන් වචනයක් අහනවා ගොඩක් අය ඉන්නවා මිනිස්සුන්ගේ රට යවන්න කියලා මේ දවස්වල අපි දන්නවා ප්‍රෝඩාවල් වෙනවා ගොඩක් රට යවනවා කියලා ඩුබායි යවනවා කියලා විසිට වීසා ගහලා ගිහිල්ලා මිනිස්සු රස්තියාදු වෙනවා මිනිස්සු නොකානොබී පාරවල් ගාන්නේ නිකන් බල්ලෝ බලල්ලු ගාන්න වැටලා ඉන්නවා අපිට හරි දුකයි ඇත්තටම මේ මේ වගේ කරන මිනිස්සු ගැනත් වචනයක් කිව්වොත් මම හිතනවා කියලා මෙහෙමයි එහෙම කරන මිනිස්සුත් ඉන්නවා එහෙම නොකරන මිනිස්සුත් ඉන්නවා අපිට 100%ක් හැම කෙනෙක්ම විශ්වාස කරන්නත් බෑ විශ්වාස කරන්නත් බෑ ඉතින් අපේ විශ්වාසය අපි අවුරුදු 25ක් රැකලා තිනවා ඔබතුමාගෙනුත් එංගලන්තේ යන මිනිස්සුන්ට පාරින් නෙමෙයි නෑ එහෙම අපි එහෙම ආමුද මිනිස්සු හරි බයිකින් ඉන්නේ එහෙම කොහොමදවත් වෙන්නේ නෑ ඒක මම නෙමෙයි වීසා එකක් ලැබෙන්නේ එම්බසි එකට යන්න ඕන પાස්පෝර්ට් එකේ ඒක වීසා එක ලැබෙනවා කියන එකට සත් ඔව් මේ පේස් කරන මේ වීසා කොලයක් අප්‍රූවල් පේස් කරන දෙන්නස එකට කිසිම බය වෙන්න ඕනේ නෑ විශ්වාසයෙන් මෙතනට ඇවිල්ලා මේ වැඩේ කරගන්න පුළුවන් හරි එහෙනම් ඔන්න මෙච්චර කාල දුක් විඳින්න නැති එක එක තැන් හොය හොය විශේෂයෙන් එංගලන්තයට යන්න කෙනෙක් හිනමවනවා වෙන්න පුළුවන් මේ වීඩියෝ එක බලන. එහෙනම් මම හිතනවා මේ වීඩියෝ එක ඔයාලට ගොඩක් වටින වීඩියෝ එකක් වෙයි කියලා. මොකද එංගලන්තය වගේ රටකට යන එක ලේසි නැහැ. ටිකක් අමාරු කාර්යයක්. ඉතින් එහෙනම් ඔන්න මම විස්තර දාන්නම් කතා කරන්න කතා කරලා වැඩි විස්තර ලබා ගන්න. මීට අමතරව දෙයක් තියෙනවද ඔබතුමාට අපේ ජනතාවට කියන්න? අපි කැමති මේ අපේ ජනතාව අපේ දුක් විඳින ජනතාවට අපිට උදව් කරන්න පුළුවන් අපිට අපි කැමති මේ වැඩේ තමත් උනන්දු වෙන්නේ වැඩේ කරන්න. ඉතින් කතා කරන්න වැඩි විස්තර අපි එතකොට ලබා දෙන්න පුළුවන්. හරි. එහෙනම් බොහොම ස්තුතියි මාත් එක්ක ඉන්නවා. සුදාසා.